අවුරුදු සීසන් එක එනවා. අවුරුදු සීසන් එක එනවා බිස්නස් එකක් පටන් ගන්න කෙනෙක්ට. එහෙමත් නැත්නම් රිටේල් හරි හෝල්සේල් හරි. ඒ විතරක් නෙමෙයි, මේ මං ඇඳන් ඉන්නේ 2 tone T-shirt. මේ තියෙන්නේ තව මේ වගේ යුනික් අයිටම්. වැදගත්ම දේ ක්වොලිටි එකනේ. ඒ කියන්නේ මෙහෙමයි, ඔන්ලයින් බිස්නස් එකක් හරි ලෝකල් මාකට් එකේ බිස්නස් එකක් හරි ඔයාලා ෆේල් වෙනවා නම් ෆේල් වෙන්නේ ක්වොලිටි එක ඩ්‍රොප් වෙන නිසා. ඒ කියන්නේ බිස්නස් එකක් පටන් ගන්න කෙනෙක් ගන්නවා නම් ගන්න ඕනේ අනිවාර්යයෙන්ම ක්වොලිටි තැනකින්. මේ තියෙන්නේ ඒ වගේ තියෙන අපි ගාව තියෙන ස්ටොක්. මේවා දැන්ටමත් යන්න තියෙනවා ගොඩක් ඒවා. මේ පැක් කරලා තියෙන්නේ මේවා කස්ටමර්ස්ලා යන ඒවා. ඊට අමතරව මේ බලන්න, ලොකු ස්ටොක් එකක් තියෙනවා. අවුරුදු සීසන් එකේ ගේමක් ගහන්න පුළුවන් අනිවාර්යෙන්. මේ තියෙන බ්‍රෑන්ඩ් එක කිවි ක්ලෝතිං. මං ටැග් කරලා තියන්නම්, ලයික් කරලා ෆලෝ කරලා සපෝට් එකක් දෙන්න. මේ තියෙන මේ මං ඇඳන් ඉන්නෙත් මේ රැග්ලන් ටී-ෂර්ට් එක XL size එකක්. ඔයාලට පෙන්නන්නම්. ලොකු ස්ටොක් එකක් තියෙනවා ක්වොලිටිය. ගොඩක් තියෙන මේවා ණයා ගිහිල්ලා වගේ තමයි ගොඩක්ම තැන්වල තියෙන්නේ. කටින් එකෙන් ඉඳන් පැකින් එක වෙනකන් අතරමැදියන්ගෙන් තොරව ප්‍රොඩක්ෂන් එකක් ඔයාලට කරගන්න පුළුවන්. ඔයාලට මෙතෙන් තමයි ප්‍රොඩක්ෂන් එක වෙන්නේ. මේ එන්නකෝ මේ තියෙනවා රිබ් කටර් මැෂින් එකක්. ඒ කියන්නේ මේක ගොඩක්ම තැන්වල ප්‍රශ්න තියෙන ටී-ෂර්ට් වල ක්‍රූ නෙක් ටී-ෂර්ට් වල රිබ් එක අවුල් වෙනවා. අපි ගාව තියෙනවා රිබ් කටර් මැෂින් එකක් තියෙනවා. මේ බලන්න රිබ් එක. මේ විදිහට ලස්සනට කපලා ඔක්කොම මැෂින්ස් හැමදේම තියෙනවා ඔයාලට. ඒ විතරක් නෙමෙයි, මේ මං ඇඳන් ඉන්නේ 2 tone T-shirt. මේ තියෙන්නේ තව මේ වගේ යුනික් අයිටම්. පොඩි වෙනසක් කරන්නත් එපා හැමෝම ටී-ෂර්ට් කරන එක නේද? ඔයාලට ඒ වගේ යුනික් අයිටම් සුපිරිම ප්ලේස් එකක්. ඕන්ලා කතා කරන්න මම දාන්නම් මේ නම්බර් එක. එහෙනම් ඔයාලා හැමෝටම ජය වේවා.